මේ ප්‍රොපර්ටි එක ගැන කවුරුත්ම කියන්නේ නැති දෙයක් මං ඔයාට කියනවා. මේ ප්‍රොපර්ටි එකේ ඉන්ට්‍රෙස්ටිංම දේ තමයි පේමන්ට් ප්ලෑන් එක. ඒක මම ඔයාට ලේසියෙන්ම කියලා දෙන්නම්. ඉස්සල්ලාම ඔයා කරන්න ඕනේ ඩවුන් පේමන්ට් එකක් 105ක. ඒ කියන්නේ ඩිරම්ස් 50,000ක. ඊට පස්සේ දවස් 30කින් පස්සේ ඔයාට තවත් 105ක පේමන්ට් එකක් කරන්න ඕනේ. ඒකත් තව ඩිරම් 50,000ක් විතරයි. මේ වෙද්දි ඔයා 10%ක් මේ පේමන්ට් ප්ලෑන් එකෙන් කරලා තියෙන්නේ. ඔයා UAE වල කොහේ ප්‍රොපර්ටි එකක් ගත්තත් මේ පේමන්ට් එක කරන එක මැන්ඩටරි. ඒ කියන්නේ ෂාර්ජා ලෑන්ඩ් ඩිපාර්ට්මන්ට් එකේ ප්‍රොපර්ටි වැලියු එකෙන් 104ක් ඔයා පේමන්ට් එකක් කරන්න ඕනේ ඔයාගේ ප්‍රී ටයිටල් ඩීඩ් එක ගන්න. ඒ ඩිරාම් 40,000ක් විතරයි. මේ වෙද්දි ඔයාගේ පේමන්ට් ප්ලෑන් එකේ 30-70 වෙද්දි ඔයාගේ 10% පේමන්ට් එකක් කරලා ඉවරයි. එතකොට බැලන්ස් 20% ඔයාට පේ කරන්න තියෙන්නේ මන්ත්ලි ඩිරාම් 3200ක් විතරයි. ඒකත් මාස 60ක් පුරාවටම. බැලන්ස් පේමන්ට් එක 70%. මම කලින් ඔයාට වීඩියෝ එකේ කිව්වා වගේ ඔයා මේ පේමන්ට් එක ඔයා කරන්න ඕනේ නෑ. ඒ හෑන්ඩ් ඕවර් එකේදී ඔයාගේ ටෙනන්ට් ඔයා වෙනුවෙන් මේ පේමන්ට් එක කරයි. මේ ප්‍රොපර්ටි එකේ වැදගත්ම දේ තමයි මේක බීච් ෆ්‍රන්ට් ප්‍රොපර්ටි එකක්. ඇන්ඩ් ඒක ෆ්‍රී හෝල්ඩ් එකක් විදිහට තමයි ඔයාට එන්නේ. ඔයාගේ මුළු පරම්පරාවටම අයිති වෙන ප්‍රොපර්ටි එකක් වෙනවා. මේක 1 BHK එකක් 1000 square feet වගේ ලොකු ස්පේෂියස් ලේඅවුට් එක තමයි එන්නේ. මේ ප්‍රොපර්ටි එක ගන්න ඔයා ඇත්තටම ආසයි නම් මාව කන්ටැක්ට් කරන්න.